Welcome to my jungle kitchen. Everything here is fresh and local. ආයුබෝවන්, අද මම පෙන්වන්නේ හදවත ගොඩක් ගුණ ස්වාභාවික බලයක් ලැබෙන සුවිශේෂී පානයක් ගැන. රතු ඔල නැත්නම් බීට්රූට් කියන්නේ හදවත් රෝගීන්ට වගේම රුධිර ගමනාගමනයට තියෙන හොඳම ඔසුවක්. රතු ඔල ගෙඩියේ පොත්ත සියුම් ඒවා පිරිසිදු කරගන්න. අද ගතියෙන් වැඩි නිසා බ්ලෙන්ඩර් මම කපන විදිහ. බලන්න කුඩා කොටස් වලට. කිරීමේදී මතක තබාගත යුතු කරුණක් ඒට වතුර ස්වල්පයකට අමතක නොකරන්න. පානයක් ලෙස බ්ලෙන්ඩර් කළ පසු හීන් පෙනේරයකින් පේර එක්ක පිරිසිදු යුෂ ලබා ගන්න. බීට්රූට් පානයට රස අනුව සීනි සහ ලුණු එකතු යුෂ ටිකක් සහ ඉගුරු කැබැල්ලක් එකතු කර ගැනීමෙන් වඩාත් ගුණදායක පානයක් සකසා ගන්න පුළුවන්. ඔන්න අපි මේ රසවත් වගේම ගුණදායක පානය හදලා දැන් ඉවරයි. හාර්ට් පේෂන්ට්ස් වගේම ඕනෑම කෙනෙකුට මේ පානය ඉතාමත් ගුණදායකයි. තියෙන දේවලින් හදාගත්තු මේ දිව්‍යමය පානය ඔයාලත් අනිවාර්යයෙන්ම කරලා බලන්න. තවත් අලුත් දේවල් බලන්න මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. මම ආයෙත් දවසක අලුත් නිර්මාණයකින් ඔයාලව හමු වෙන්න එන්නම්. මෝ පරිස්සමෙන් ඉන්න. ඔයාලට සුබ දවසක්. බයි.